පදුරුවේසිගේ පුතාලා හිටපන්. අද තියෙනවා තොපේ ඔළුවටම. අපි ෆිල්ම් එකක් බලන්න යනවා. ඒකේ නම පාකිනකේ බෙල්තේරේ. මචං මම තමයි පයිතගරස්. උඹලා ගණන් එහෙම හදද්දි මාව මතක් වෙන්නේ නැති නේද? රටේ ඉන්න පාදන වදුර හැති කරේ ලයිට් වලට කෙලින්නමයි බලන්නේ. බැහැපිය වල් වදුර මූසිකයා. තෝ පකයා. ආයෙත් ලංකාවටම ලයිට් යවන්නද හදන්නේ? මොනවද ඔයාට ආදරය ගැන කියන්න තියෙන්නේ? අකිල මාව අනාථ කරලා ගියා මහත්තයෝ. බඩු මිල නගිනවා වගේ නෙවෙයි. නවීන් අයියට නගිද්දි. දැන්වත් ගෑනු නානවා. හොරෙන් බලන එක බල නතර කරපන් ලහිරු. ලැජ්ජාවක් තිබ්බනම් හොඳයි. මල්ලි කෑෂ්ද කාඩ්ද? පුක තමා දෙන්න වෙන්නේ දැන්. ඇයි කාඩ් නැද්ද? මේක මිට මල්ලි.